ඔයාගේ YouTube channel එක හරි Facebook page එකේ නම හරි හරිද එක්ක handsome boy කෙනෙක් හරිද ඒක නිකන් අර නිකන් මොකද්ද box එකක් උඩින් ඉඳන් ඉන්නවා වගේ හරිද scene එකක් ඔයාට photo එකක් විදියට AI වලින් හදා ගන්න ඕන නම් හරි මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න හරි ඉතින් මේක සම්පූර්ණයෙන්ම ඒකට අවශ්‍ය prompt එකත් එක්ක මම දීලා තියෙනවා හරි YouTube එකේ ඉතින් ඔයාලට පුළුවන් ඒ prompt එකත් පාවිච්චි කරලා ඔයාට කැමති විදිහේ photo එකක් මෙතනින් එහාට හදා ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ළමයි මුලින්ම Google එකට ගිහිල්ලා මේක type කරන Bing chat කියලා. හරි Bing chat කියලා type කරාට පස්සේ ඔයාව load වෙවි මේ විදියට. හරි. ඉතින් මෙන්න මෙතනදී Bing chat කියන එකට යන්න. හරි Bing chat කියන එකට ගියාට පස්සේ නම් ඔයාලට කියනවා මම හිතන්නේ Microsoft Edge browser එක use කරන්න කියලා. right එහෙම නේද? මොකද මේගොල්ලන්ගේ Bing chat is now Copilot the AI powered feature that helps you blah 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 හරි කොහොම හරි මේගොල්ලන්ගේ go to Copilot කියලා කතාවක් තියෙනවා මේකේ Copilot කියන එකට යන්න ඕනේ මොකද මේ වෙදි Bing chat කියලා එකක් නෑ මේගොල්ලන්ගේ Copilot කියලා plan එකක් තමයි තියෙන්නේ හරි ඉතින් මෙන්න මෙතනදී අපිට පුළුවන් මේක try කරන්න හරිද try now කියන එක click කරමු හරි try now click කරලා පස්සේ ඉතින් වෙන මුකුත් නෙමෙයි කියන්නේ අපිට Microsoft Edge එකෙන් open කරගන්න කියලා. හරි කරන්න දෙයක් නැහැ. Microsoft Edge browser එකෙන් අපි open කරගමු. හරි. ඉස්සර නම් මෙච්චර අමාරු නෑ අපිට Microsoft එක හරියට ආදරෙන් ඔයාලට ගිහිල්ලා කැමති විදිහට පාවිච්චි කරන්න කියලා Bing chat එක දීලා තිබ්බා. but දැන් මේ විදිහේ Microsoft එකෙන්ම ඒ කියන්නේ Edge browser එකෙන්ම open කරන්න ඕන කියලා ඔන්න කතාවක් එනවා. ඉතින් on just a moment කියලා එනවා බලමු. හරි good. දැන් අපිට ආවනේ මේ විදිහට Copilot එක ආවා. මේකෙන් more creative කියන එක තෝරලා මම මේ දෙන මේ එක තියෙනවනේ prompt එක තියෙනවනේ ඒක මෙතෙන්ට paste කරන්න. හරි. ඉතින් paste කරන්න හරි වත් type කරන්න පොඩි වෙලාවක් කරන්න type කරන්න. විශේෂයෙන්ම TikTok එකේ set එක type කරන්න බලන්න. Create a 3D illustration of an animated character of a handsome boy sitting casually on top of social media logo YouTube. The character must wear modern Sri Lankan clothes. The background of the character is mock-up of his YouTube profile page with a profile name KD Jayakodi. දන්නවනේ නම. And a profile pictures same as character. හරි. ඉතින් profile picture එකත් ඒ characterගේ මූණම දාන්න කියලා ඔන්න කියලා මෙන්න මෙතන submit button එක ඔබණ්ඩයි තියෙන්නේ. ඉතින් ඒබොට පස්සේ මේ වීඩියෝ එකත් කට් කිරිල්ලක් නැත. අපි චුට්ටක් ඉතින් බලන් ඉමු නේද? හරි. මොකද මහ ලොකු ටයිම් එකක් යන්නේ නැහනේ. චුට්ටක් බලන් ඉන්නකෝ ඉතින්. චුට්ටක් බලන් ඉන්නකොට පොඩක් ඉතින් ඉන්න වෙනවා. ඔහොම ඉන්න. ඔහොම තමයි ඉතින්. මොනා කරන්නද? හරි. අන්න එයා මොකද්ද මන්ද කියනවා කන්ටිනියු කරන්න කියලා. අපි ඉතින් කන්ටිනියු කරලා දාමු. කන්ටිනියු කරාට පස්සේ මෙන්න මේ ඉමේජ් ක්‍රියේට් එකට ජොයින් වෙන්නලු. හරි. අන්න එකට ජොයින් වෙන්න. හරි. ඒ කියන ඒවාට ඉතින් ජොයින් වෙන්න වෙනවා. හරි. මම හිතන්නේ මම ඔල්රෙඩි ජොයින් වෙලා ඇත්තේ කියලා හිතනවා. බලමු. මට කියන විදියට මෙයා කියන්නේ කොහෙද ආයේ ජොයින් and create කියලා තියෙන්නේ. but මම මෙන්න මේකම අරගෙන මේ prompt එකම අරගෙන හරි මේ prompt එකම අරගෙන මෙතෙන්ට දාලා join and create දෙන්නම්කෝ මෙයා කියනවා වගේ හරි සාමාන්‍ය මතක තියාගන්න මේ අද කරන වීඩියෝ එක අද හරිද හෙට කරන වීඩියෝ එක හෙට හරි එතකොට ඒව තව අවුරුද්දකින් මීට වඩා වෙනස් වෙන්න පුළුවන් මෙන්න මෙතන පාවිච්චි කරලා චුට්ටක් හරිද අනිවාර්යෙන් යන්න වෙනවා හොමින් හරි මම හිතන්නේ මගේ security verification කතාව හරියන්න ඕනේ අපි දාලා බලමු ආයේ join and create එකට මට වද දුන්නා Microsoft එකෙන් මොනවද වෙන්නේ කියලා. හරි. මම හිතන්නේ දැන් හරියන්න ඕනේ right. අනේ පාර image create එකෙන් මට generate කරනවා මේකෙන් නැතුව කලින් ඇත්තනම් මම අර මේවා වෙලා join වෙලා හිටියේ නෑනේ. ඒකයි case එක. නැත්තම් මෙතනින්ම Copilot එකෙන්ම මට ඒ වැඩේ කරගන්න පුළුවන්. හරි. ඉතින් කොහොම හරි මෙන්න මෙතන your image is being created by කියලා එනවා. but ඕක ඔතන නැතුව ගොඩක් වෙලාට මෙතනම එන්න තිබ්බ එකක්. හරි. කමක් නෑ. කොහෙන් හරි කමන්න ඉතින් හරි මෙටින් හරි මේක මෙන්න මේ වගේ එකක් ඔයාලට ගන්න පුළුවන් කියන එකයි මට කියන්න ඕනුනේ. හැබැයි දැන් මට පොඩි කොරහක් තියෙනවා. දැන් මං කිව්ව හරි මෙතන මං කිව්ව කතාව social media logo තමයි හරි ඒක හරි oops මං හිතන්නේ මේකේ prompt එකේ භාගයක් වගේ කියවලා තියෙන නේද හරි මේ පේනවද මේ social media logo කියලා තියෙන්නේ හරි okay මම මෙතනට දැන්ට control එකයි v එකයි ගහලා මෙන්න මෙතෙන්ට මම paste කරනවා ආයේ කලින් වගේම ඉතින් මතක තියාගන්න මේ වගේ ප්‍රශ්නයක් ආවොත් ඔයාලට image Bing image create එකට sign in වෙන්න වෙනවා නැත්නම් ඔයාලට account එක කරලා log වෙන්න වෙනවා හරි ඉතින් ඒව මට පෙන්වන්න බෑ මං හිතනවා අදහසක් ඇති කියලා right okay මොනවා ප්‍රශ්න තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න සහ පොඩ්ඩක් ඉන්න ඉතින් ඊවසගෙන ඉමු තාම මං ඉතින් විනාඩි 10ක් නැතුව ඇති කියලා හිතනවා නෑ නේද විනාඩි 10ක් නෑ මෙන්න මෙයා ස්පොට් මොකද්ද ස්පොට් නෙමෙයි ස්ටොප් responding කියලා පෙන්නගෙන ඉන්නවා but still nothing බලමු කො එන්න වෙන්න යාළුවා I will try to create a 3D illustration of an blah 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 blah
බලමු මෙයා මොකද්ද කරන්න යන්නේ කියලා. අනේ අප කියන චූටි වෙලාවක් ඉන්නලු. හිටියා මෙච්චරලා හිටියා ඉතින් ඉක්මනට හදපන් කෝක. මයික්‍රොසොෆ්ට් එකත් අපිට ආතල් දෙනව නේද බං? අන්න ඒකයි. මං කිව්වා. Oh, so elegant. Hari. But again, so beautiful, so elegant. And looking like a wow. Hari. ඉතින් කේඩි නම නම් ඉතින් පොඩ්ඩක් කාලා තියෙනවා බට් කමන්නේ ඉතින් පොඩි සමාවක් දෙමු මේක පොඩි ගැම්මක් තියෙනවා හැබැයි ගැම්මක් තියෙනවා නේ අර කේ අකුරු නෑ ඒකත් තිබ්බනම් පට්ට හරි අමුතුම ගැම්මක් තියෙනවා හරි ඉතින් වාර තියෙන දැන් මේක සේව් ඉමේජ් කරගන්න හරි සේව් ඉමේජ් කරගත්තට පස්සේ ඊට පස්සේ වැඩේ එතනින් හරි ඕකේ ඊට පස්සේ මේ අනිත් ඒවාත් ඔයාලට ඉමේජස් උත් බලන්න පුළුවන් මේ විදියට හරි ක්ලික් කරලා ඒවත් ඔයාලට සේව් කරන්න පුළුවන් නම වැරදි ඉතින් මෙහෙම නම පොඩ්ඩක් යහර මෙහාට දාන් වෙන්න ඩෝන් වෙන්න එහෙම පුළුවන් හිතන්න එපා හරි මේ KDGI කොඩි කියලා තියෙන්නේ හරි එහෙම තමයි අර එයා අපි කියන දේ මේවා කරනවා එයාට ටෙක්ස්ට් බේස් හරිද ඒ කියන්නේ මේ ටෙක්ස්ට් එක ඉතින්ට ප්ලේස් කරගැනීමේ හැකියාවක් තාම ලැබිලා නැහැ හරි මේකෙන් ඔයාලට මීන් එනවා ඉස්සරහදී හරිද හොඳ Facebook post එකක් එම හදාගන්න පුළුවන් කියලා එහෙනම් අපි ඉස්සරහදී වගේ දේවලුත් පොඩ්ඩක් කතා කරමු එහෙනම් දැනට මේ වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා දීලා ෆලෝ එකක් දාගෙන YouTube channel එකටත් ගිහලා subscribe එකකුත් දාගෙන තියෙන ඔක්කොම ගෙල් මල් ටික කරගෙන යන්න එහෙනම් සුබ දවසක් බයි පරිස්සමින්